ඉතින් කොහොමද ඔයාලා හැමෝටම අදත් සාදරයෙන් පිළිගන්න අපේ YouTube channel එකට. ඉතින් අදත් ඔයාලට අපි අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. අපි බලමු ඒ මොනවා ගැනද කියලා. ඉතින් එනද වගේම අදරෙන් මතක් කරනවා අපේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න වගේම එහා පැත්තෙන් තියෙන bell icon එක click කරන්න. එතකොට අපේ අලුත් වීඩියෝ එයාට මග ඇරෙන්නේ නැහැ. හරි. අද අපි කතා කරන්න යන්නේ මේ කියන වචනය ගැන. ඉතින් මේ වචනය යොදන අවස්ථා කිහිපයක් තියෙනවා. එකක් තමයි අපි අනාගතය ගැන මොනවා හරි දෙයක් ප්‍රකාශ කරන්න. ඒ වගේම ප්‍රාර්ථනාවක් කරන්න. ඒ වගේම අවසර ගැනීම සඳහා. අපි වෙන වෙනම කතා කරමු අපි මේ යෙදෙන අවස්ථා. ප්‍රධානම අවස්ථාව තමයි මේ වෙන්න ඉඩ තියෙනවා කියන විදිය වාක්‍ය හදන්න අපි මේ යොදනවා. ඉතින් වෙන්න ඉඩ තියෙනවා අපි අනාගතය ගැන යම්කිසි දෙයක් මේක වෙන්නත් පුළුවන් කියලා කියන්නේ. අන්න ඒ විදියට අපි හරියට කිව්වොත් අනාගතය පිළිබඳව යම්කිසි අදහසක් 30% විතර සම්භාවිතාවයේ යුතුව ප්‍රකාශ කරනවා නම් අපි මේ යොදනවා. ඉතින් එතකොට ඔයාලට දැන් ප්‍රශ්නයක් එනවා. විල් කියන්නේ අනාගතය ගැන අදහස් ප්‍රකාශ කරන්න භාවිතා කරන වාක්‍ය රටාවක් විල් යොදන එක. ඉතින් මේ සහ විල් අතර යාලට පැටලීමක් එනවනම් අපි විල් යොදන්නේ යම්කිසි දෙයක් පිළිබඳව 50%කින් අදහස් ප්‍රකාශ කරන්න. වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. හැබැයි අපි මේ දැම්මොතින් ඒ සිද්ධිය වෙන්න තියෙන ඉඩකඩ අඩුයි. කලාතුරකින්මත් නෙමෙයි 30%ක් විතර වෙන්න ඉඩ තියෙනවා වගේ අදහසක්. හරි අපි යමු ඒ වගේ උදාහරණ වාක්‍ය බලන්න. එන වාක්‍ය ඇය එන්න ඉඩ තියෙනවා. ඔහු රට යන්න ඉඩ තියෙනවා. මිනිසුන් උද්ඝෝෂණය කරන්න ඉඩ තියෙනවා. ගුරුතුමිය පාඩම පටන් ගන්න ඉඩ තියෙනවා. මේ දේවල් වෙන්න පුළුවන් ඉඩකඩ අඩුයි කියන අදහසින් අපි මේ දේවල් කියනවනම් ඔන්න ටීචර් නිවාඩු දාන්න තමයි හෙට ඉන්නේ. හැබැයි එන්නත් ඉඩක් තියෙනවා. අන්න ඒ විදිහ අදහස්. හරි අපි බලමු මේ වාක්‍ය හදා ගන්න විදිය. ඉස්සෙල්ලම සබ්ජෙක්ට් එක. ඒ කියන්නේ කර්තෘ ක්‍රියාව කරන කෙනා. ඊළඟට මේ කියන වචනය. ඊට පස්සේ verb එක එහෙම නැත්නම් ක්‍රියාපදය බේස් ෆෝම් කියන්නේ. ඒකේ මූලික ස්වරූපය. අන්තිමට ඔබ්ජෙක්ට් එක. ඒ කියන්නේ ක්‍රියාවට යටත් වෙන කෙනා. මේක මේ විදියට කියනවට වඩා අපි වාක්‍යයක් හදලා බලමු. ඇය එන්න ඉඩ තියෙනවා. අන්න අක තමයි වාක්‍ය. වෙන්න ඉඩ තියෙන දෙයක් නේද? හරි. එහෙනම් කවුද සබ්ජෙක්ට් එක? ක්‍රියාව කරන කෙනා. එන්නේ කවුද? ඇය. එහෙනම් වාක්‍ය හදමු. she may come. සබ්ජෙක්ට් එක කවුද? she. ඉස්සෙල්ල දැම්ම. ඊළඟට මේ කියන වචනේ. she may ඊළඟට ක්‍රියාපදය come. ඔබ්ජෙක්ට් එකක් මේ වාක්‍යේ නැහැ. එහෙනම් she may come. ඇය එන්න ඉඩ තියෙනවා. ඊළඟ වාක්‍ය. ඇය මෙහෙ ඉන්න ඉඩ තියෙනවා. හරි. ඒ වාක්‍යෙමයි චුට්ටක් දික් වෙලා. එහෙනම් අපි කියමු she may come here. මෙහෙ. she may come here. ඊළඟ වාක්‍ය ඔහු රට යන්න ඉඩ තියෙනවා. ඔහු කියන්නේ he. රට යනවට කියන්නේ go abroad. එහෙනම් අපි වාක්‍ය හදමු. he may go abroad. නයනා එක කියන්න ඉඩ තියෙනවා. නයනා may tell it. ඔයාලට තේරෙනවද මේ වාක්‍ය හදාගන්න විදිය? ඒ වගේම මේ කියන වචනය අපි භාවිතා කරනවා මොනවා හරි රික්වෙස්ට් එකක්. ඒ කියන්නේ ඉල්ලීමක් කරන්න. අපි ආයාචනාත්මක දෙයක් අහනව නම් ඒත් මේ යොදනවා. බලන්න මම ඇතුළට එන්නද? කොහමද අහන්නේ? may I come in? කොහමද අහන්නේ? may I come in? දැන් මේ අපි ඉගෙන ගත්තේ මේ යොදන අනිත් විදිය. බලන්න මේ වගේ තව රික්වෙස්ට් එකක් ඉල්ලීම මම ඔයාගේ දුරකථනය පාවිච්චි කරන්නද? කොහමද අහන්නේ? may I use your phone? අපවහමු may I use your phone? මේ වාක්‍ය මුලට දාලා අපි අහනවා. තේරුණාද? හරි. ඒ වගේම තව එකක් බලමු. මම ඔයාගේ પાස්පෝර්ට් එක බලන්නද? කොහමද අපි ඉංග්‍රීසියෙන් ඉල්ලීම කරන්නේ? may I see your passport? අපවහමු may I see your passport? හරි. ඊළඟට මේ යොදන්න පුළුවන් අනිත් විදිය තමයි wishes. ඒ කියන්නේ ප්‍රාර්ථනාවක් කරන්න අපි මේ යොදන බලන්න උදාහරණ. කොහොමද අපි ඔයාට බුදු සරණයි කියලා කියන්නේ?
May Lord Buddha bless you. ආපහු කියමු. May Lord Buddha bless you. ඔයාට බුදු සරණයි. මේ කියන වචනය යොදන තව අවස්ථාවක්. එතකොට දෙවි පිහිටයි. ඔයාට කොහොමද කියන්නේ? May God bless you. ආපහු කියමු. May God bless you. ඊළඟට ඔබ සතුටු වේවා. May you be happy. ආපහු කියමු. May you be happy. අපි මේ තව කෙනෙක් වෙනුවෙන් කරන ප්‍රාර්ථනාවක්. මේ විදියට කියන්න පුළුවන් තව එකක්. ඔබට සාමය උදා වේවා. May you have peace. ආපහු කියමු. May you have peace. ඔබට සාමය උදා වේවා. ආපහු කියමු. May you have peace. ඒ විදියට. එහෙනම් ආලද ඉගෙන ගත්තා මේ කියන වචනය භාවිතා කරන අවස්ථා. අනාගතය ගැන කියන්න, ප්‍රාර්ථනාවක් කරන්න නේද? ඒ වගේම රික්වෙස්ට් එකක් ඉල්ලීමක් කරන්න අපි මේ භාවිතා කරනවා කියලා. ඉතින් ආලා ගොඩක් වාක්‍ය ඉංග්‍රීසියෙන් කතා කරන්නත් ඉගෙන ගත්තා. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්නම් අලුත් වීඩියෝ එකක් අරගෙන එනකන් අපිත් එක්ක රැඳී සිටියාට thank you.